හායි ෆ්‍රෙන්ඩ්ස්, මං පොඩ්ඩක් අද අසනීපෙන් ඉන්නේ. බෙහෙත් ගන්න යනවා. කාලගුණෙත් එච්චර හොඳ නෑ. වීඩියෝ කරන්න එපා අයියේ. පිස්සුද ඔයාට? මං බෙහෙත් ගන්න යනවා. අයියෝ අයියේ, මේවා මගේ ෆෑන්ස්ලා දැක්කොත් මොනවා කියයිද දන්නේ නෑ. වීඩියෝ කරන්න එපා. මාර අමාරුවක තමයි ඔයා මාව දාන්න හදන්නේ. අනේ ඩොක්ටර් අංකල්, මට බෙහෙත් නම් විදින්න එපා. ඉවසන් ඉන්න බෑ කට්ට ගහද්දී. මොන අටමගලයක් කළයිද දන්නේ නෑ මේ දෙන්නම එහෙම කතා වෙලා මට අද නම් අම්මෝ ගෙදර යන්න බැරි වේද නවත්ත ගනීද කියලා හිතාගන්න බෑ. ඔන්න දැන් පටන් ගත්තා මොන මගුලක් කරන්න හදනවද මේ කකුලක් ඔස්සගෙන මේ අයියෝ අනේ මට ඉන්න දෙන්නකෝ. මොකද අනේ කරන්නේ අනේ මොකද අයියෝ මරන්නද හදන්නේ මාව අම්මෝ අයියෝ අයියෝ. ආ අද නම් දානවා හොඳම හොඳ බිලක්. ගෙදර ගිහිල්ලා බැනුම් අහන්නත් පුළුවන්. කීයද බිල කීයද ඩොක්ටර් කීයද දාලා දෙන්නේ? අම්මෝ ඇති යාන්තම් මාව හොස්පිටල් එකේ ඇඩ්මිට් කරගත්තේ නෑ. දැන් ඉතින් ගෙදර ගිහිල්ලා වෙනදා වගේ සතුටින් ඉන්න පුළුවන්. ආයෙ නම් එක්ක යන්න එපා මාව බෙහෙත් විදින්න. මට නම් බැරියෝ. අයියෝ මගේ කකුල තාමත් රිදෙනවා නේ මේ යක්කු මොනම කට්ටක් ගැහුවද මන්ද මට..